අයිබෝවන් අදත් හෙළ සංස්කෘතිය අරගෙන හරිදේ ටීවී තුලින් අපි ආවා ඔබේ නිවහන්ට අපි දන්නවා හෙළ සංස්කෘතිය තුල ඔබට වටිනා කියන කරුණු කාරණා මේ සමාජයේ අපි ජීවත් වෙද්දී දැන කියාගත යුතු අපේ උරුම හරුමකම් අපේ ඒ උරුම හරුමකම් කොහොමද අනාගත පරපුරට දායාද කරන්නේ මෙන්න මේ ආදී වශයෙන් අපේ සංස්කෘතියේ වටිනාකම් රසක් අපි මේ හෙළ සංස්කෘතිය වැඩසටහන තුළින් ඔබ වෙත අරගෙන එනවා එහෙම අරගෙන ඉන්නේ හරිදේ ටීවී අපේ බලාපොරොත්තුව අපේ ප්‍රාර්ථනය හැමදාම ඔබට හරිදේ දැනුවත් කිරීම හරිදේ හරි විදිහට ඔබේ මනසට ලඟා කරවීම තමයි අපේ ඒකායන අරමුණ ඉතින් එනිසාවෙන් අපි අද දවසේ කල්පනා කරා යම් සුවිශේෂී පැතිකඩක් මේ හෙළ සංස්කෘතිය තුළ ඔබ වෙතට සංකරන්නට ඕනේ කියලා. එහෙම කතා කරන්නට මාතෘකාව බඳුන් කරගන්නට කලින් මා ඔබේ අවධානය යොමු කරන්නම්. අපි මෙහෙම හිතමු ඔබේ මනස කියන්නේ පැලසවානක් කියලා හිතන්න. නැත්නම් ඔබේ මනස කියන්නේ පාත්‍යයක් කියලා හිතන්න. ඔබට ඕනනම් ඒකේ මල් පැලෑටි වගා කරන්න පුළුවන්. එළවලු පළතුරු වගා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔහේ තනකොළ වැවිලා ඉබාගාතේ යන නිකන් පාත්‍යයක් බවට බල් තනකොළ වැවිච්ච පාත්‍යයක් බවට ඔබේ මනස පත් කරගන්න පුළුවන්. මේ වගකීම තියෙන්නේ කාටද? ඔබටමයි. ඔබට පුළුවන් ඔබේ මනස ප්‍රභාෂර කරගන්න අලංකාර කරගන්න මල් වලින්. ඔබට පුළුවන් ඔබේ මනස සරුසාර විදිහට මලින් පලින් බරවිච්ච උද්‍යානයක් බවට පත් කරගන්න. හැබැයි වල් පැලවලට ඉඩ දෙන්න එපා ඔබේ මනස තුළ. ඒ නිසාවෙන් අපි කල්පනා කරා අද දවසේ හෙළ සංස්කෘතිය තුළින් ඔබේ මනසට ඉතාම වැදගත් වන ඔබ ඉතාම ආශාවෙන් ආදරෙන් බලාපොරොත්තු වෙන පැතිකඩ තමයි අධ්‍යාපනය. ඔබේ අධ්‍යාපනය, ඔබේ දරුවාගේ අධ්‍යාපනය, මේ ඉදිරි පරම්පරාවේ අධ්‍යාපනය. මේ පිළිබඳව කතා බහ කරන විට මේ කලවකවානුවේදී යම් අධ්‍යාපනික වශයෙන් දරුවන්ගේ ඒ විධිමත් හැදෑරීම් කරන්නට යම් දුෂ්කර කාල සීමාවක් අපි ඉන්න බව දන්නවා. ඒ නිසා කොහොමද මේ දුෂ්කර කාල සීමාව කළමනාකරණය කරගන්නේ? කොහොමද මේ දුෂ්කර කාල සීමාව ඇතුළත ඔබේ දැනුම වර්ධනය කරන්නේ, ඔබේ බුද්ධිය වර්ධනය කරන්නේ? මතක තියාගන්න හැම කළු අලාවකම රිදී රේඛාවක් තියෙනවා. ඉතින් මේ ලැබුණු කාල පරිච්ඡේදය ඔබේ ජීවිතය වෙනස් කරන්න, ඔබේ ජීවිතය සුන්දර කරන්න, වඩාත් වටිනා ජීවිතයක් බවට පත් කරන්න ලැබිච්ච කාල පරිච්ඡේදයක් බවට පත් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔබට ඒ දැනුම ලබා දෙන්නට අපි අද හරිදේ ටීවී මැදිරියට ආරාධනා කරා. විශේෂයෙන්ම විද්වතුන් දෙපළක් අපි කැඳවා ගත්තා. මා හඳුන්වා දෙන්නම් ඔබට මාසලින්ම සිටින්නේ උඩුගම කලාප උඩුගම අධ්‍යාපන කලාප කාර්යාලයේ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂ අභේසිරි නල්ලපිරුම එතුමන්. අයිබෝන් එතුමන්. ඒ වගේම උඩුගම කලාපයේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂිකා තවලම කොට්ටාංශයේ අධ්‍යාපන අධ්‍යක්ෂිකා ඊකේ රශිකා මහත්මිය. අයිබෝන් එතුමියට. ඉතින් මේ විද්වත් දෙපළ සමගින් අපි සූදානම් කොහොමද මේ දුෂ්කර කාල සීමාව නිවැරදිව කළමනාකරණය කරගෙන ඔබේ අධ්‍යාපන කටයුතු වඩාත් සාර්ථකව කරගන්නට අවශ්‍ය කරන මඟ පෙන්වීම ලබා ගන්නේ කියලා. මම මුලින්ම අභේසිරි නල්ලපිරුම් මැතිතුමනි උඩුගම කලාප අධ්‍යාපන කාර්යාලයේ කලාප අධ්‍යක්ෂතුමනි පැහැදිලි කරන්නකෝ. ඇත්තටම මේ යම් යම් බාධක අභියෝග අපේ ජීවිතවලට එල්ලවන්නේ අපිව විනාශ කරන්නද? මම පළමුවෙන්ම ස්තුතිවන්ත වෙනවා හරිදේ ටීවී ආයතනයට. අධ්‍යාපන ක්ෂේත්‍රයේ යම් කලක අත්දැකීම් ලැබුවා අපිට. මේ වගේ අවස්ථාවක අපි අදහස් දක්වන්නට අවස්ථාව උදා කිරීම සම්බන්ධයෙන් ඔබතුමිය ඇහුවා වගේ සැබවින්ම හැම අවස්ථාවකම කලින් මතක් කළා වගේ හැම කළු වලාකුලකම රිදි රේඛාවක් තියෙනවා වගේ මේ ලැබුණ අවස්ථාව මේ පවතින අවස්ථාවත් අපිට අලුතෙන් හිතලා අලුත් දේ කරන්නට ඒ වගේම මේ පවතින තත්වයෙන් වඩා ප්‍රයෝජනයක් ගන්නට යොදා ගන්න පුළුවන් කියන හැඟීමයි මගේ තියෙන්නේ. හොඳයි. දැන් ඔබතුමන් එහෙම සඳහන් කරද්දී අපි මේ අධ්‍යාපන කාර්යය තුළ සැබවින්ම සහකාර අධ්‍යක්ෂතුමියනි මට සඳහන් කරන්න ඔබතුමියගේ අධ්‍යක්ෂීම් අනුව දැන් දරුවන් සැබවින්ම මේ අධ්‍යාපනය ලැබිය යුත්තේ පොතපතින්ම පමණද, පාඩමම පමණද දරුවගේ අධ්‍යාපනය කියන්නේ? ඔබතුමින් මමත් ස්තුතිවන්ත වෙනවා අද දවසේ හරිදේ ටීවී වැඩසටහන සඳහා අපිට ආරාධනා කිරීමද. ඇත්තෙන්ම දරුවන් ඉගෙන ගන්නේ පොතපතින් පමණක් නොවේ, දරුවන් පමණක් නොවේ, ඕනෑම පුද්ගලෙ පොතපත පමණක් නොවේ, විවිධ අංශ මගින් විවිධ දේවල් මගින් අධ්‍යාපන කටයුතු කරන ජීවිත අත්දැකීමෙන්
තවකෙන දිහා බලාගෙන ඒ විදිහට අධ්‍යාපන කටයුතු සිදු කරන්න පුළුවන්. හොඳයි. ඒ විදිහට අපිට හැකියාව තියනවා නම් වඩාත් හොඳින් අපේ අවස්ථාව කළමනාකරණය කරගෙන නිසි පරිදි කොහොමද අපේ අධ්‍යාපනය මගහැර නොවි කටයුතු කරගන්නේ කියලා මේ වෙනුවට මොන වගේ සූදානම්ද ඔබතුමන්ලා සතුව තිබෙන්නේ? ඔව් මම මූලික වශයෙන් පැහැදිලි කිරීමක් කරන්න අධ්‍යාපන ශාස්ත්‍රය පිළිබඳව ඔබතුමිය අසූ ප්‍රශ්නයට පිළිතුරු දීමට පෙර අතුව ඕනෑම රටක අධ්‍යාපනය ශාස්ත්‍ර දෙකකට බෙදෙනවා එකක් තමයි සාමාන්‍ය අධ්‍යාපනය අනිත් අංශය තමයි උසස් අධ්‍යාපනය හා වෘත්ති අධ්‍යාපනය සාමාන්‍ය අධ්‍යාපනය ගත්තොත් එහෙම අපේ රටේ පළවෙනි ශ්‍රේණියේ ඉඳලා 13 වෙනි ශ්‍රේණිය දක්වා සාමාන්‍ය අධ්‍යාපනය ක්‍රියාත්මක වෙනවා එතනදී මුල් අවුරුදු 5 ප්‍රාථමික අධ්‍යාපනය ඊට පස්සේ 6 වෙනි ශ්‍රේණියේ ඉඳලා 13 වෙනි ශ්‍රේණිය දක්වා ද්විතීක අධ්‍යාපනය ඒ ද්විතීක අධ්‍යාපනයේ 6 වෙනි ශ්‍රේණියේ ඉඳලා 9 වෙනි ශ්‍රේණිය දක්වා අපි කියනවා කනිෂ්ඨ ද්විතීක අධ්‍යාපනය කියලා 10 වෙනි ශ්‍රේණියේ ඉඳලා 13 වෙනි ශ්‍රේණිය දක්වා අපි කියනවා ජේෂ්ඨ ද්විතීක අධ්‍යාපනය කියලා දැන් මේ වකවානුව තුළ මේ සියලුම අංශවල දරුවන්ට යම් අර්බුදකාරී තත්වයක් ගැටලුකාරී තත්වයක් ඇති වෙලා තියෙනවා මේ පාසල් තුල මේ අධ්‍යාපන ක්‍රියාවලිය සිදු කරන්නට නොහැකි වීම සම්බන්ධයෙන් දැන් විශේෂයෙන්ම ද්විතීක අධ්‍යාපනයේ 11 ශ්‍රේණියේ දරුවන්ට සාමාන්‍ය පෙළ විභාගයට ඉදිරිපත් වන දරුවන්ට විවිධ මාධ්‍ය මගින් අපි විවිධ ක්‍රමෝපායන් යොදා ගනිමින් අපි ඉගෙනුම් අවස්ථා සලසලා තියෙනවා ඒක ලංකාවේ මම විශ්වාස කරනවා බොහොම කලාපවල ඒක සිද්ධ වෙනවා පාසල්වල ගුරුවරුන් ඇසුරු කරගෙන සිද්ධ වෙනවා ඉන්නේ එකක් තමයි මේ තාක්ෂණික ක්‍රමෝපායන් යොදා ගැනීම දැන් WhatsApp තාක්ෂණය ඒ වගේම වෙනත් ඒ ආදී තාක්ෂණය යොදා ගන්නවා ඉතින් අන්තර්ජාල පහසුකම් සහිතව ගුරුවරුන් සකස් කළ පාඩම් මාලාවන් ඉදිරිපත් වෙනවා එතකොට අපි විශ්වාස කරනවා දැන් මේ තාක්ෂණයට තියෙන බයක් තමයි තාක්ෂණය සම්බන්ධයෙන් තියෙන විවේචනයක් තමයි මේක මේ සෑම කෙනෙකුටම යොදා ගන්න බැහැ කියන එක. හැබැයි අපි කල්පනා කරන්නට ඕන මට මතකයි අපි 1980 වකවානුව ගත්තොත් එහෙම ওই වගේම විවේචනයක් තිබුණා රූපවාහිනිය සම්බන්ධයෙන්. රූපවාහිනිය ඒ වගේම මේ විදුලි බලයේ තියෙන ගෙවල් වල රූපවාහිනිය පාවිච්චි කරනවා. එතකොට ඒ දරුවන්ට වැඩි අධ්‍යාපන අවස්ථාවන් ලැබෙනවා කියලා. ඒ වගේම පහුකාලීනව පාසල් වල ගුරුවරුන් ඡායා පිටපත් යොදා ගන්න පටන් ගත්තා. එතනදිත් විවේචනයක් ආවා. නමුත් දැන් අද වෙනකොට රූපවාහිනිය විදුලි බලය ඒවා සාමාන්‍ය තත්ත්වයට පත් වෙමින් පවතින පත් වෙලා තියෙනවා. ඒ වගේම ඡායා පිටපත් උනත් සාමාන්‍ය පුංචි ගම්වල ඉස්කෝල වල දරුවන් පවා සමහර දේවල් පින්තූර ඒවා ඡායා පිටපත් කරගෙන එනවා. ඉතින් අද තියෙන තත්ත්වයේ අනුවතින් අන්තර්ජාලය පාවිච්චි කරන්න කියලා කිව්වහම මේක ලොකු තිගැස්මක් තියෙනවා සමහර අයගේ මේ පහසුකම් නැහැ කියලා. එහෙනම් අන්තර්ජාලයේ පහසුකම් අන්තර්ජාල පහසුකම් යොදා ගැනීමේදී ඇත්තටම මේකට පරිගණකයක්ම එහෙම නැත්නම් ලැප්ටොප් යන්ත්‍රයක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට සාමාන්‍ය සාමාන්‍ය ස්මාර්ට් දුරකථනයක් පාවිච්චි කරලා මේ තාක්ෂණය යොදා ගන්න පුළුවන් මේ පාඩම් මාලාවල් හුවමාරු කර ගන්න පුළුවන් දරුවන් විතර ගන්න පුළුවන් ඉතින් මේ සම්බන්ධයෙන් අපේ අවධානය ඇත්තට සතුටු වෙනවා දැන් බොහෝ වෙලාවට දැන් ඇත්තටම මේ සමහර ගුරු මහත්මීන් ගුරු මහතුරු ගාව තිබුණේ නැහැ දැන් ඒගොල්ලෝ මේ දවස්වල ඒකට නැඹුරු වෙලා තියෙනවා ස්මාර්ට් දුරකථනයක් පාවිච්චි කරන්නේ තාක්ෂණය පාවිච්චි කරන්නේ යොමු වෙලා තියෙන. ඉතින් ඒක නිසා මේ තාක්ෂණය පැත්තෙනුත් අපි කටයුතු කරන්නට ඕන. හැබැයි ඊට අමතරව අපි අපේ කලාපවල සමහර වෙලාවට අපි ඇත්තටම මේ මේකටම සීමා වෙලා නැහැ. තාක්ෂණ මේ අන්තර්ජාලයටම සීමා වෙලා නැතුව අපි යම් මුද්‍රිත පිටපත් දරුවන්ට බෙදා දීමේ වැඩසටහනක් ක්‍රියාත්මක කරනවා. ඒක හුඟක් වෙලාවට පාසලේ විදුහල්පති ගුරු මණ්ඩලය මේ මුද්‍රිත පිටපත් සකස් කරලා ඒ අදාළ ශ්‍රේණිවල දරුවන්ට ඒ දරුවන් ගෙන්නන්නේ නැතුව ඒක රාශි කරන්නේ නැතුව ඒ දරුවන්ට බෙදාහරින් වැඩපිළිවෙලක් ඒ වගේම ඒ මුද්‍රිත පිටපත්වල තියෙන ප්‍රශ්න පත්‍ර මේ පිළිතුරු ලියලා ඒවා පාසල්වලට නැවත ගෙනලා ඇගෙයීමක් කරන්නටත් වැඩසටහන් අපි කරගෙන යනවා. හලයි ඉතාම මහන්සිය අර අපි මුලින් සඳහන් කරපු කාරණාව බාධක අභියෝග එන්නේ අපිව අඩපණ කරන්න අපිව දුර්වල කරන්න නෙමෙයි අප තුළ සැඟවුණු ශක්තියින් හඳුනා ගන්නට. එතකොට දැන් පාසලේ මේ තාක්ෂණික විෂය සීමා වෙලා තිබුණා මේ ගුරුවරයාට පමණක් තාක්ෂණික ගුරුවරයාට පමණක්. හැබැයි මේ වෙන විට සියලුම ගුරුවරුන්ට මේ තාක්ෂණික දැනුම අවශ්‍යයි ඔවුන් ඒ සඳහා පුරුදු පුහුණු වෙනවා සුදානම් වෙනවා ඔවුන් ඒ හරහා නව අධ්‍යාපනයක් ඔවුන් ලබා ගන්නා ගමන්ම දරුවන්
ඔබට ඒ සිත සලසා දෙනවා. හොඳයි සංකර අධ්‍යක්ෂතුමනි මට ඔබතුමිය සඳහන් කරන්න දැන් මෙතුමා සඳහන් කරා වගේ දැන් මේ කලාපවල ඇතම් වෙලාවට අපි ඒකම මට්ටමකින් මනින්නට බැරි අවස්ථාවල් තිබෙනවා. නමුත් කෙසේ වෙතත් අපි සැබවින්ම නැ ජාතික වශයෙන් යම් සමීක්ෂණයක් මේ ජංගම දුරකථන භාවිතයේ පිළිබඳව භාවිතා කරන්නන් පිළිබඳව යම් සමීක්ෂණ වාර්තාවල් පරීක්ෂා කළ බැලුවොත් බොහෝ විට මේ දුෂ්කර ප්‍රදේශවල දුෂ්කර පළාත්වල ඔවුන් සතුව ඉතාම ඉහළ මිල ගණන්වල ජංගම දුරකථන ඔවුන්ගේ දෑතේ හුවමාරු වෙනවා. ඉතින් ඒ නිසා මේ අවස්ථාව අපි ඉල්ලා සිටිමු කොහොමද නිවැරදිව භාවිතා කරන්නේ දරුවන්ගේ අධ්‍යාපන වෙනුවෙන්. ඇත්තෙන්ම අපේ අධ්‍යාපන පද්ධතියේ තාක්ෂණය කෙරෙහි යොමු වෙමින් පවතින කාලයක් තිබුණේ. මොකද අපි පහුගිය වසර වෙනකොට ඔන්ලයින් ක්‍රමයට විභාග අයදුම්පත් ගැනීම, නිමිස් පද්ධතිය, එන්සිස් පද්ධතිය, ශිෂ්‍ය තොරතුරු පද්ධතිය මේ සියලු දේම තාක්ෂණය හරහා කරගෙන යමින් පවතින අවධියක තමයි හිටියේ අපි. ඉතින් මෙතෙන්දී අර මේ සර් කිව්වා වගේ අපේ ගුරුවරුත් මේ පැත්තට නැඹුරු වීම අඩු මට්ටමක තිබුණා. අපි සමාජයට බොහොම මේ අපහසුයෙන් තමයි වුන් මේ පැත්තට යොමු කරගන්න බැලුවා. නමුත් මේ තත්ත්වයටදී ගුරුවරු මේ ඒ නව ක්‍රම හොයාගත්තා, නව ක්‍රම අනුගමනය කරන්න පටන් ගත්තා. ඒ වගේම තමයි ඔබතුමිය කිව්වා වගේ බොහෝ දෙනා තුළ दुष्कर की बहुत दिन स्मार्ट दुर् जंगम दुर्घटना तीन इतनी अभी अभी वेबसाइट हदल तीन व्हाट्सएप ग्रूप वाइब ग्रूप ये वगे हदल पाड़ यहाँ अभी पाड़ क्रम की देना भाई मे अतिर अभी अर क्यू वगे मेवा नीवेर दीव कुहमद बाविताक හරියාකාර දරුවන්ට දෙන්න ඕන. මොකද අපි දන්නවා සමහර වෙලාවට පහුගිය කාලේ අපිට දැනගන්න ලැබුණා අර අකුණක් ගාපු වෙලාවේ නේද ඒ තේදවනේ මිහි කාන්තාව ගාව තුනි තාම මිල අධික වුණු රුපියල් 5000ක පමණ වුණු දුරකථනය. නමුත් ඒ අම්මා දැනගෙන ඉන්න ඕන නවීන තාක්ෂණය. හැබැයි ඒ දැනගෙන හිටියේ නැත්තම් කාගෙන් හරි ඒ පිළිබඳ උපදේශක් ගන්න ඕනේ. දරුවා එක පාවිච්චි කරනකොට දරුවා ඉන්නේ අපිට වඩා ඉස්සරහේ. බොහෝ ඉස්සරහේ ඉන්නේ. ඒ නිසා ඒ නිවැරදි ක්‍රමයට භාවිතා කිරීමට උපදෙස් දරුවට ලබා දෙන්න ඕනේ. හරි ඔබතුමිය සඳහන් කළා වගේ දැන් දරුවා ජංගම දුරකථනය අතට ගනීවි. හැබැයි අම්මා හෝ වැඩිහිටියා හෝ මේ සම්බන්ධව නිවැරදි දැනුවත් නැත්තම් මේ දුරකථනය හරහා ගමන් කර හැකි දුර මුළු විශ්වය පුරාම ගමන් කර හැකි බව ඕන් නොදැන සිටීම නිසාවෙන් දරුවාට යම් හානියක් වෙන්න පුළුවන් නම් කොහොමද අධ්‍යක්ෂතුමනි අප එය හඳුනාගෙන වැඩිහිටියන් ලෙස එය කළමනාකරණය කරගන්නේ? ඔව් ඇත්තටම වැදගත් ප්‍රශ්නයක් ඒක. අපි අවධානය යොමු කළ යුතු ප්‍රශ්නයක් මේ අපි දරුවන්ගේ අතට පත් කරනකොට මේ ස්මාර්ට් දුරකථන ඔබතුමිය මතක් කළා වගේ මේකේ යන්න පුළුවන් සීමාව මෙතකයි කියලා කියන්න බෑ. එතකොට දරුවන්ගේ තියෙන නොතේරුම්කම අනවබෝධය නිසා දරුවන් මේ සම්බන්ධයෙන් වැරදි පැතිවලට යොමු වෙන්න පුළුවන්. ඉතින් අපේ පරමාර්ථය ඒක නෙමෙයිනේ. දරුවාට මේ දුරකථනය එමෙ නැත්තම් මේ විදුලි උපාංග මේ උපාංග දරුවන්ගේ අධ්‍යාපනයේ යහපත සඳහා යොදවා ගැනීම. ඉතින් අපි ආපස්සට යන්නට ඕනේ නැහැ. දැන් මට මතකයි අපිට ලැබුණු අත්දැකීම් වල පිලිපීනයේ, තායිලන්තයේ වගේ රටවල වල අපි දැක්ක සාමාන්‍ය පන්ති කාමරයට ස්මාර්ට්ෆෝන් එක ගේනවා. स्मार्टफोन अपे धरू कवकोट पेटी गेना धरू स्मार्टफोन गेनोक पर्यरणी करण इथिं अट मे लोके मे इद्रेटना ताक्षण तेक् इद्रेट आना मिसा कापट आन बे अभी वेना अड़पाड़ू अभी नहीं वरदी करोन एक दिमापियान धनवीम विनोन थी अत्र धरवान्वितरग्न मे दें समाट मे ताक्षण इद्रेट आन प्रमाण तेक् बलू थिंग हेम और पणा हेटे इन्ना मे ताक्षण या प्रमाण नंबरवेन वेनो बैंक शेष रेट की අත්තිම අපි ඉස්සර පොලි මේ ඉඳලා බැංකු පොත දීලා අපි මුදල් ගන්නවා. නමුත් දැන් අර අපි දැකලා තියෙන තේ කර්මාන්ත ශාලාව වැඩ කරන අය වුණත් තේ කර්මාන්ත ශාලාව ගාව තියෙන ATM යන්ත්‍රය. ඒකට ගිහිලා මේ මුදල් ලබා ගන්නවා. ඉතින් ඒ නිසා මේ ජංගම දුර
දුරකථන වල තියෙන මේ පහසුකම් පිළිබඳ මේවායි තියෙන විවිධ පැතිකඩවන් පිළිබඳ අපි යම් ප්‍රමාණයකට වැඩි හිටියන් හැටියට දෙමාපියන් හැටියට අවබෝධයක් ලබා ගන්නට ඕන. ඉතින් ඒ සඳහා දැනුවත් අයගෙන් කතා කරන්න පුළුවන්. සමහරලාට ගුරුවරුත් එක්ක කතා කරන්න පුළුවන්. මම කොහොමද සීමා කරලා මේ දරුවාට මේකෙන් අධ්‍යාපන පහසුකම් විතරක් ලබා ගන්න සීමා කළා මේක පාවිච්චි කරන්න කොහොමද කියලා. ඒ වගේමයි අපි නිරන්තරයෙන් මතක තියාගන්න ඕනේ මේ ජංගම දුරකථනයේ සමාහට වැඩි හිටියන්ගේක දරුවන්ට දෙනවා නම් දුරකථනයේ පෞද්ගලික උපාංගයක් වෙන්නට පුළුවන්. ඉතින් ඒක අපි විවිධ දේවල් වලට භාවිතා කරලා තියෙන්න පුළුවන්. ඒක අපි කල්පනා කරන්න ඕනේ. අපි මේක භාවිතා කළේ මීට පෙර මේ දරුවාට දෙන්න ඉස්සෙල්ලා අපි මොන මොනගේ දේවල් වලද. එහෙමනම් ඒ අවස්ථාවල් ගැන කල්පනා කරලා ඒ මාර්ග අවහිර කළා දරුවාට දෙන්න අපි උත්සාහ කරන්නට ඕනේ. මේ ටික ටික ක්‍රමක්‍රමයෙන් මේ නැඹුරුතාවයට අපි සමාජයක් හැටියට යන්නට ඕනේ කියන කාරණේ තමයි මගේ විශ්වාසය. හොඳයි. ඔබතුමා ඊටම වටිනා කරුණු කාරණා සඳහන් කරා. මොකද ඔබ ඔබේ ජංගම දුරකථනය භාවිතා කරන්නේ කොමන කාරණාවකටද කියලා ඔබ දන්නවා. එතකොට එය දරුවාට ගැළපෙනවද නොගැළපෙනවද කියලා ඔබ හොඳින්ම දන්නවා. ඒ නිසා ඔබේ යුතුකමක් වගකීමක් තමයි ඔබ මේ භාවිතා කළ කොටස් ඒ ඉවත් කරලා දරුවාට දුරකථනයේ අතට දෙන්න වගකීම ඔබ සතු විය යුතුයි. ඒ වගේම කලාප සහකාර අධ්‍යක්ෂතුමනි මේ දැන් ඔය SMS නේද මේ කෙටි පණිවිඩ ආපු මුල් කාලේ හරි ඉංග්‍රීසි අපි දැන් අර කියන්නේ මේ අධ්‍යක්ෂතුමනි මේ මල පොතේ අකුරු බෑ කීමිනියා ඉංග්‍රීසි පත්‍රයක් නේ මුල ඉඳලා අගට කියනවා අග ඉඳලා මුලට කියන කොයින් ඉගෙන ගත්තද දැන් එහෙම සමාජයක් නේ අපි දැන් කනාත්සන ගහන මනුස්සයා හොඳට රේස් කොලේ කියවනවා නේ එතකොට මේ දුරකථන හෝ තාක්ෂණයේ භාවිතාවේදී කෙනෙක්ගේ උපාධියක් තියෙන්න ඕනේද ඕලෙවල් ඒලෙවල් තියෙන්න ඕනේද කියලා නේ මේක හරි සරලව Tamange අවබෝධයෙන් මත මේ සීමාවන් පනවා ගැනීම හැකියාව තියෙනවා අපි කතා කරමු දැන් අපි කියමු අනිත් අයට උදව් කරන්න මෙහෙම දැන් සමහරට මේ හැම කෙනෙකුටම මේ අවස්ථාවල් නැති වෙන්න පුළුවන් අපි කොච්චර කිව්වා වුණත් එතකොට පුළුවන් කෙනෙකුට මේ ලොකු පිනක් කරගන්න අවස්ථාවකුත් තියෙනවා නේද අපි ඒ පිළිබඳව සඳහන් කරමු. ඔව් එතනමයි මෙහෙමයි දැන් අපේ කලාපයක වගේ ගත්තොතින් ඉතාම දුෂ්කර පාසල් තියෙනවා. බොහෝ වෙලාවට සිග්නල් නැහැ. ඉතාම දුෂ්කර පාසල් වලදී මේ ජංගම දුරකථන නොතිබෙන්න පුළුවන් ළමයින්ට. නමුත් ජංගම දුරකථන පහසුකම් තියෙන කෙනෙක් තියෙන පුද්ගලෙක් නැත්නම් ගුරුවරයෙක් හෝ වේවා නැත්නම් යම් රැකියාවක කෙනෙක් වේවා තියෙන කෙනෙක්ට පුළුවන් තව දරුවෙකුට අවස්ථාව ලබා දෙන්න. තමගේ දරුවට අවස්ථාව ලබා දෙනවා වගේම ඔහුගේ යාළුවෙක් වෙන්න පුළුවන්, අසල්වාසි දරුවෙක් වෙන්න පුළුවන්. මේ පහසුකම් නැත්තම් ඒක මම හිතන්නේ කරන පිනක්. මේ වගේ අවස්ථාවක් කරන පිනක් වෙනවා. හා ඒ වගේ සමාජ සත්කාරයකුත් මේ අවස්ථාව කරගන්න පුළුවන්. හොඳයි. හොඳ යෝජනාවක්. දැන් ඔබ දන්නවා නම් ඔබේ පාසලේ හෝ අවට දරුවන්ට මේ පහසුකම් නැති දරුවෝ ඉන්නවා නම් ඒ අය හඳුනාගෙන ඔබ ලොකු පින්කර්මයක් කරන්න. මොකද මේ අපි බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන හැම දෙයකටම වඩා උතුම් දානේ ධර්ම දානේ කියලා. මේ ධර්මය නැත්තම් දැනුම දීම. ඉතින් ඒක නිසා තමන්ගේ දුරකථනය, තමන්ගේ පරිගණකය, තමන්ගේ තාක්ෂණය කෙනෙක්ගේ අධ්‍යාපනය වෙනුවෙන් කෙටි වේලාවකට දවසට පැයක් වගේ කාල සීමාවක් දුන්නත් ඒ දරුවා එකෙන් ලොකු ප්‍රයෝජනයක් ගනීවි. ඉතින් අපි විශ්වාස කරන මෙවැනි බොහෝ හැකියාවන් අපි ඔබට ඉසව් පෙන්වා දෙනවා. කොහොමද මේ නවීන තාක්ෂණයත් එක්ක ඔබේ දරුවාගේ ඉදිරි ගමන යන්නේ? දැන් මේ තාක්ෂණය හැරුණකොට දැන් මේ දඟ මළු ටික ගෙවල් වල ඉන්නවනේ නේද? දැන් අපි කීමටත් කියන්නේ සමහර දරුවෝ අපි ස්කෝල්දී මේ ගුරුවරු සමහරලාට මට ඇහිලා තියෙනවා මේ හැම ගුරුවරයම නෙමෙයි මේ ගෙවල් වල තියාගෙන ඉන්න බැරි කමට තමයි මේගොල්ලන්ව ස්කෝල්ට ගෙනත් දාන්නේ කියලා කියන වෙලාවයි තියෙනවා. මොකද ඒ තරම් අමාරුයි. දැන් කොහොමද මේ දරුවෝ ටික ගෙදර රඳව ගන්න අම්මලා තාත්තලාට මොන වගේ ක්‍රමවේදද භාවිත කරන්න පුළුවන්? ඒක ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. දැන් අපි කල්පනා කරන්නට ඕනේ මේ අධ්‍යාපනයේ වෙනස් වෙන ප්‍රවණතාවයේ මොකක්ද කියන කාරණය සම්බන්ධයෙන් උතනදී මූලික වශයෙන්ම දැන් අධ්‍යාපනයේට තියෙන ලොකු විවේචනයක් තමයි මේ ශාස්ත්‍රීය අධ්‍යාපනයෙන් පස්සේ ඒ දරුවන් වෘත්තියාභිමුඛ නැහැ. ඒ අයට තියෙන්නේ කඩදාසි ටිකක් විතරයි. ඉතින් ඒ නිසා දැන් ලෝකේ සෑම රටකම වගේ අලුත් ප්‍රවණතාවයක් තියෙනවා නිපුණතා පාදක අධ්‍යාපනයක්. එතකොට නිපුණතා පාදක අධ්‍යාපනය අපි සරලව කිව්වොතින් එහෙම යම් විෂයක විෂය දැනුම ඒ වගේම මූලධර්ම ක්‍රමෝපායන් ප්‍රායෝගික ජීවිතයට ගලපලා කොහොමද එදිනෙදා අවස්ථාවකට ඒක යොදා ගන්න කියන කාරණේ සරල වශයෙන් ගත්තොතින් එහෙම ජාතික අධ්‍යාපන ආයතනයේ පොත්පත්වල සඳහන් වෙන නම් නිපුණතාවයේ මේ විදිහට අර්ථ දක්වලා තිනවා දැනුම ආකල්ප කුසලතා හා අගය යන්නේ වටිනාකම් වල සංකලනයක් කියලා. එතකොට දැන් මේ අපි දරුවන්ට පාසලේදී ලබා දෙන අධ්‍යාපනය ප්‍රායෝගිකව ගෙදරදී
ප්‍රායෝගිකව ගෙදරදී යොදා ගන්නට ඒ වගේම ඒක නිපුණතාවයක් බවට පත් කරන්නට දෙමාපියන්ට ලොකු අවස්ථාවක් ලබා දීලා තියෙනවා. දැන් අපි හිතමු උදාහරණයක් ඇටියට ගත්තොත් එහෙම මම ගන්නම් දැන් සාමාන්‍යයෙන් 6 ශ්‍රේණියෙන් ඉහළ තියෙන ඒ වගේම 5 වෙනි ශ්‍රේණියත් ඔය විශේෂ දැනුම තියෙනවා මේ මම කතා කරනදී පැලෑටියක වර්ධනය පිළිබඳ පැලෑටියක වර්ධනය පිළිබඳ ඒ වගේම පැලෑටි වල වර්ගීකරණය පිළිබඳ बीजे प्ररोहण अतिवनाकार बीज पात्र पीली अतिवनाकार शाखय क्रमेण वर्धने दर्वंट सबवीन दकीन नट पुलवांगेनो इतने मम कल्पना करें मम किया उत्साह मेक पासले अभी मूलधर्म टीका उगानो विषय कारण टीका उगानो हे भाई गेदर दीट वड़ा वेडिकाल उदाहरण पुलवांग प्रायोगिक पेट मे देवल पाविताकर जन्मलागन එදාම හොඳ යෝජනාවක් ඔබතුමන් සඳහන් කරේ. මොකද අපි සමහර වෙලාවට මේ නිදි කුඹ ගහත් ගන්නන්නේ රූපකොලෙන්නේ. රූපකොලේ. ඒ රූපකොලේට ඇන් තට්ටුවක් දැම්ම කියලා නිදි කුඹ ගහේ චලනයන් අපිට දැනගන්න හැකියාවන්නේ. ඒක නිදි කුඹ ගහ අල්ලන්න ඕනේ. ඔව්. දැන් මේ පුරුදු වෙලා තියෙනවා නේ සමාවෙන්නේ. දැන් කොයි දෙයටත් අර පොත් කඩේට ගිහිල්ලා බුක් ෂොප් එකට ගිහිල්ලා පින්තූරකොල රූපකොල හැමදේම නිදි අර ඔබතුමේ කිව්වා වගේ තමයි නිදි කුඹ ශාකිය උගන්වන්නේ රූපයක් ගේන්නේ කියලා කියනවා. සමහර වෙලාවට ගෙදර තියෙන මේ කුසියේ තියෙන බාන් වාදන නේ මේ ඒවත් සමහර වෙලාවට දරුවෝ දකින්නේ නැහැ දරුවන්ට ඒක පෙන්වන්නේ නැහැ ඒවටත් රූපකොල මේ පොත් කඩවල රූප හැබැයි ඇත්තටම ඒක නියම අධ්‍යාපනය නෙමෙයි ඒ දෙ දැකලා හඳුනාගෙන අතපත ගාලා ඒ විදිහට තමයි අධ්‍යාපනය ලබා ගන්න ඉතින් අර මතක් කළා වගේ මේ මේ අවස්ථාව හොඳ අවස්ථාවක් දරුවන්ට ප්‍රායෝගික අධ්‍යාපනය ලබා දෙන්න පැහැදිලිවම දැන් ඔබතුමන්නේ සඳහන් කරපු කාරණාවල් දැන් අර කිව්වා වගේ දැන් කහඹිලිය කොලේ කසනවා කියලා අපි දන්නේ නැහැ. ඒක අපි ඉගෙන ගන්න රූපකලෙන්නේ. හැබැයි ඒක ඇන්නේ කෑවුනත් අපි දන්නවා කසනවා කියලා. බූව තියෙන එක අපි හඳුනා ගන්න. ඒ නිසා ඔන්න දරුවන්ට අර මේ ස්පර්ශක සංනිවේදනයේ ඊටම හොඳින් වර්ධනය කරන්න හොඳ අවස්ථාවක් මේ කාලේ උදා වෙනවා. දැන් මෙතුමන් කිව්වා ඒ සංකල්පයට අපි තව දෙයක් එකතු කරමු සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂතුමනි මේ අර 3H සංකල්පය මේ හෑන්ඩ් එක හાર્ට් එක සහ මේ හෙඩ් එක මේ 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 සංකලනය අපිට මේ අවස්ථාවේ කොහොමද මේ අවස්ථාව කළමනාකරණය කරගන්න භාවිතා කරන්න දැන් මේ දවස්වල අපි දරුවෝ ඉන්නේ සංසුන් නිරවුල් මනසකේ පීඩනේ අධික පීඩනයක් නැතිව දරුවෝ ඉන්නේ ඒ නිසා සර් කිව්වා වගේ දරුවොන්ට පුළුවන් හොඳ නිරවුල් මනසකින් संकल्प युद्धन देवत्ते पलया सिद्धुवर्ण देवत् वगा वकेदन अभी अपे कलापेन वगेमे विनत्कलापलिंग मेरा देवत् वगा वेडसरहन जैग्रहणीकरे वेडसरा सकसन ये वगे वेडसरहन करा पुलवा दर्वट पुलवा निधहसे गेवत्ते निधहसिपुण दे स्कूल लेखा माराटा इट पे अभी ट्यूशन दर्व निधहसे ඒ කාර්යයන් සිදු කරන්න පුළුවන්. ඒ වගේම තමයි නිදහසේ දරුවගේ එන සිතුවිලි වචනාවකට නැත්නම් හොඳ කවියකට නැත්නම් කෙටි කතාවකට මේ වගේ දැනකට යොමු කරන්න පුළුවන්. නිදහස් සිතුවිලි. ඒකෙන් සමහර විට හොඳ ලේඛකේ හොඳ කවියෙක් බිහි වෙන්න පුළුවන් මේ අවස්ථාවේ. හොඳයි. ඔබතුමිය හොඳ යෝජනාවක් අපේ වැඩිහිටියන්ට කරනවා චිත්‍රාන්දින දරුවන්ට චිත්‍රාන්දින අවස්ථාව දෙන්න මේ අඟුරු කෑල්ලකින් පිටිය ඇඳක් කමක් නැහැ නේද මේ අධ්‍යක්ෂකවනි මොකද සමහරට කොළ කඩදාසි මේ වෙනකොට යම් හිඟයක් ගන්න අපහසුතාවයක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ දරුවට අවස්ථාව දෙන්න අඳින්න අත හුරු වෙන්න ලියන්න අවස්ථාව දෙන්න ඒ වගේම මේ අර කිව්වා වගේ තමන් තුල ඉන්න මේ සාහිත්‍යදරයා එළියට ගන්න කවියා ලේඛකයා මේ නිර්මාණ ශිල්පියාව එළියට ගන්න මේ අවස්ථාව ඉතාම හොඳින් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ ඒ අවස්ථාවන් ඔබ නිවැරදිව බුද්ධිමත් වැඩිහිටියෙකුට මේ හඳුනා ගැනීම කරලා මේ දේවල් දරුවාට මේ අවස්ථාව ප්‍රායෝගිකව කොහොමද මේ දරුවා තුළින් මේ අවස්ථාවන් උදා කරගන්නේ කියන හැකියාව දෙමව්පියන්ට වැඩිහිටියන්ට මේ හඳුනා ගැනීම දෙනවා. ඉතින්වලුත් මේ අධ්‍යක්ෂතුමනි මම මෙහෙම යෝජනාවක් කරනවා. දැන් අර කිව්වා වගේ මෙතුමිය කිව්වා වගේ උදේ 5ට 4ට ඇඳ ගන්න ඇඳුම ආයේ ගලවන්නේ රෑ 9ට 8ට දවසේම කාලා නැහැ හරියට කෙටි ආහාරයකින් දවස ගෙවලා දරුවා
කෘතිම බීමක් මොනවා හරි පානය කරලා ඉන්න දරුවා දැන් දෙයනේ කියලා ගෙදර පොල් සම්බලුවේ ගතුයි හරි කාලා නේද වතුර ටිකක් නාලා ඉන්නවා එතකොට දැන් මේ වෙලාව අර කිව්වාගේ හොඳම වෙලාව තමයි හොඳ පසක් තියනවා දැන් හොඳ බීජ වපුරන්න පුළුවන් ඔන්න දරුවා හොඳ පසක් බවට පත් වෙලා තියෙනවා හොඳ බීජ වපුරන්න පුළුවන් ඉතින් මට සඳහන් කරන්න මේ අධ්‍යක්ෂතුමනි දැන් දරුවාගේ මේ මේ නිපුණතාවයන් නැත්නම් මේ හැකියාවන් වැඩිහිටියෝ හැටියට අපි කොහොමද අවබෝධ කරගන්නේ ඕනුව නිරීක්ෂණය කරලා දරුවා යොමු කළ යුතු දේවල් දැන් අපි තුමු ක්‍රීඩා කරන්න දක්ෂ දරුවෙක් කිනවනම් උන්ට මේ කාය වර්ධන ව්‍යායාම හෝ වෙනත් ඒ දේවල් කරන්න මේ හොඳට කාලය තියෙනවා කොහොමද වැඩිහිටියෝ හඳුනාගන්නේ මේ මගේ දරුවාට ගැළපෙන්නේ මෙන්න මේ දේවල් එමු නැත්තම් හැවදේම කරලා බලන්න අවස්ථාව දෙමුද කොහොමද මේ දේවල් දෙමෝපිය දැනග තියාගන්නේ ඔව් ඇත්තටම දරුවන්ගේ හැකියාවන් දරුවගෙන් දරුවට වෙනස් අපි සාමාන්‍යයෙන් කියන්නේ දරුවෝ අනන්‍යයි කියලානේ එක දරුවෙක් තව දරුවෙක් එක්ක සංසන්දනය කරන්න බෑ එක දරුවෙක් එක් දරුවෙක්ට සාපේක්ෂව තව දරුවෙක් ගැන කතා කරන්නත් බෑ දරුවන්ගේ උපතින් ගේන හැකියාවන් වෙනස් අර හොවාඩ් ගාඩ්නර් කියන මනෝවිද්‍යාඥයා පෙන්නලා තිනු දැන් බුද්ධි ක්ෂේත්‍ර 8ක් පිළිබඳව දැන් සමහර දරුවෝ තමයි ඔය ගණිතයට භාෂාවට හැකියාව තියෙන්නේ සමහර දරුවන් ඊට වඩා වෙනස් හැකියාවන් තියෙනවා කාය චලේන්ද්‍ර බුද්ධිය කියන්නේ හොඳට නටන්න පුළුවන් ක්‍රීඩාවට පුළුවන් ඒක බුද්ධිමය හැකියාවක් හැටියට තමයි දැන් සලකන්නේ ඉස්සර අපි සලකුවේ ගණන් පුළුවන් නම් ලියන්න පුළුවන් නම් බුද්ධිමත් කියලානේ දැන් ඊට වඩා වෙනස් ශේෂ්ත්‍රයන් දැන් උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම දෘශ්‍ය අවකාශමේ බුද්ධිය දරුවෙකුට හිතෙන් මවාගෙන යම් කිසි චිත්‍රයක් ගොඩනගන්න පුළුවන් නම් ඒ දරුවාට එහෙම දරුවෝ ඉන්නවා එහෙම දරුවන්ට අර දෘශ්‍ය අවකාශමේ බුද්ධිය තියෙනවා සමහර වෙලාවට ඒ දරුවා තමයි ගෘහ නිර්මාණ ශිල්පීන් වෙන්නේ සමහර වෙලාවට දැන් ලොකු වටිනාකමක් තියෙනවානේ දැන් ඔය ගෙවතු සකස් කිරීම පිළිබඳවත් එහෙම තියෙනවනේ නේ උද්‍යාන අලංකරණය ඉතින් ඒ වගේ අවස්ථාවනුත් ඇත්තටම ඒ අර ඒ බුද්ධියත් එක්ක තමයි එතකොට දරුවෝ කටයුතු කරන ආකාරය පිළිබඳව දරුවෝ වැඩ කරන ආකාරය පිළිබඳව අපි සෙවිල්ලෙන් ඉන්නකොට අපිට තේරුම් ගන්න පුළුවන් මේ දරුවාගේ සැබෑ බුද්ධිමය දක්ෂතාවයන් තියෙන්නේ මොන ශේෂ්ඨවලටද කියලා ඉතින් දෙමාපියන්ගේ වගකීමක් තියෙනවා ගොඩක් වෙලාවට ඉතින් අපි අපේ ඉලක්කවලට දරුවෝ ඇදගෙන යන එකනේ ඉතින් ඊට වඩා මට හිතෙනවා දරුවාගේ දක්ෂතාවයන් අපි තේරුම් ගත්තොත් ඉතින් ඒ ශේෂ්ත්‍රයට ඉදිරියට යන්න දරුවාට අවස්ථාව සලසා දෙනවා නම් හොඳයි දැන් අපි ගත්තොත් උදාහරණයක් හැටියට දැන් කේමදාස මාස්ටර් එතුමාව අපි වෛද්‍යවරයෙක් කරන්න උත්සාහ ගත්තා නම් එහෙම මේ මේ ඒ වගේ ඒ සංගීතඥයෙක් බිහි වෙන්නෙත් නැහැ වෛද්‍යවරයෙකුත් නැහැ ඉතින් ඒක නිසා පුද්ගලයන්ගි පුද්ගලයන්ට හැකියාවන් වෙනවා ඒ හැකියාවන් තේරුම් අරගෙන දරුවන්ව යොමු කරන්න ඕනේ කියන එකයි මගේ මම මේ දවස්වල මම මගේ දරුවෝ දෙන්නත් එක්ක ඉන්න නිසා මට අත්දැකීමක් තියෙනවා දැන් අපි අර කිව්වා වගේ අපි කියනවා පාඩම් කරන්න පේපර් එකක් ලියන්න නේද ගොඩක් ඒ දෙන්නේ සිද්ධ වෙන්නේ පොතපත තරහා කරන අධ්‍යාපනය ටීවී එකට දරනකොට ඒකම බලන්න ඒ විදිහට නමුත් දරුවාට වෙන්නුණු දක්ෂතාවයන් තියෙනවා ඒ දක්ෂතාවෙන් අපිට අඳුරගත්තොත් ඒ දරුවා ඒ ඉහළම තලයකට ගෙනියන්න පුළුවන් උදාහරණයක් විදිහට කියනනම් මේ දවස්වල මේ මගේ අත්දැකීමක් මම කිව්වා අතන පුතාට එහෙනම් මම කියනවා මේ ශිෂ්‍යත් ළඟයි පේපර් එකක් කරන්න පාඩමක් කරන්න හැබැයි ඔයාලට මමත් අර ෆෝන් එක ගන්න එක පොඩ්ඩක් අයින් කරන්න බලන්න මම බලනකොට ඇත්තටම මෙයා කරලා තියෙන ලස්සන කාටුන් ටිකක් හදලා එයා කාටුන් හදලා ඒ සත්තුවත් ඒකට එයාම හඬ කවලා සිංහයත් එයා හාවත්තය ලේනත්තය ඉතින් ඒ වගේ මට හිතුණා මේකත් එයාගේ දක්ෂතාවයක් නේ ඒ වගේ අපිට විවිධ දක්ෂතාවයන් හඳුනගන්න පුළුවන් දරුවන්ගේ හැම පැත්තටම යොමු වෙච්ච බුද්ධිල බිහි වෙන්න පුළුවන් සැබවින්ම දැන් අපි අර කියනවනේ දැන් ඕසෝන ස්තරයේ අර තිබුණු සිදුරු වැසිලා නැවත නිර්මාණය වෙනවා ලෝකේ ප්‍රතිනිර්මාණය වෙනවා සබාදහම නැවත ජීවය ලබනවා එමනම් අපිටත් හැකියාව තියෙනවා නැවත ජීවය ලබන්න අපි සූදානම් මද විරාමයකට මතක් කරන්නම් හරිත ටීවී ගාල්ල කාර්යාලය අපේ සේකරලීපඩු මාලිගයේ උඩුමහල ලබදුව ගාල්ල අපේ දුරකථනයෙන් කතා කරන්න 0777 321 39 66 0777 321 39 66 අපේ දුරකථන අංකය අපිට කතා කරන්න අපිට ලියන්න ඔබේ අදහස් අපිට ඉතාම වටිනවා අපි සූදානම් මේ හරහා ඔබට ඉතාම වටිනා තවත් බොහෝ දේ ඉදිරියේදී ඔබට දායාද කරන්න අපි මතක් කරන්නම් අපේ හරිත ටීවී Facebook පිටුවට ඔබට පුළුවන් ඔබේ නිර්මාණයම කරන්න චිත්‍ර වෙනත් නිර්මාණ අපිට ඊමේල් එවන්න පුළුවන් හරිත ටීවී info@gmail.com කියන අපේ විදුලි ලිපිනය හරහා
अभी उभय देवल अदहस योजना इवन पुवांति मे हेमदेम विवृत्ता पियो टीवी नालिका अंक सीवीसी हरदे टीवी वोट नरमी मे हेकिन पुंच विराम तवता तबो हमें बलापुर අපි නැවතත් සූදානම් හරදේ ටීවී හෙළ සංස්කෘතිය වැඩසටහනට ඔබව සම්බන්ධ කර ගන්න අපි අද කතා කරන්නේ උඩුගම කලාප අධ්‍යාපන කාර්යාලයේ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂ අභිහිසිරි නල්ලපිරුම් මැතිතුමන් සහ උඩුගම කලාපයේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂිකා තවලම් කොට්ටාෂ අධ්‍යාපන අධ්‍යක්ෂිකා ඊකේ රාශිකා මහත්මිය මේ දෙපළ සමගින් තමයි අපි අද දවසේ සාකච්ඡාව සිදු කරගෙන ආවේ මේ ලැබුණු කාල පරිච්ඡේදය කොහොමද ස්වර්ණ මේ විදිහට භාවිතා කරලා ඔබේ දරුවාගේ දක්ෂතාවයන් වැඩි දියුණු කරලා අධ්‍යාපන හැකියාවන් වර්ධනය කර हरदे टीवी संधान हरदे टीवी हरदे पास तक्षलाबट अध्यापने लागे हरदे टीवी पास विविध शेस्त्र भाषा वेन पुलवा संगीत नर्तने वेन पुलवा गणित इंग्लिश वेन पुलवा जपान भाषा मे हम इतम विधि मत वे हरदे पास नालिका अंक तुने हरदे टीवी समगिन हरदे पासल अभी सुदानम उड़गम कलापे साकार अध्यापन अध्यक्ष तुमान यमुन उड़गम कलापे अध्यापन अध्यक्ष तुमान अभिश्री नलपेमेतमा मोलिम मम यमुन अध्यापन अध्यक्ष तुम्हें मट संधान मे प्राथमिक अध्यापन निपुणतावे मनवागे स्थानी बेन्नी ඔව් ඇත්තටම අර මං කලින් මතක් කළා වගේ අධ්‍යාපනයේ නිපුණතා පාදක අධ්‍යාපනයකට යොමු වෙනකොට මේකට වැඩි බරක් තියලා තියෙනවා ප්‍රාථමික අධ්‍යාපනයේ දරුවන්ගේ නිපුණතා සංවර්ධනය සඳහා. දැන් ප්‍රාථමික ශ්‍රේණි පහ අවදී අධ්‍යාපන අවදී තුනක් සඳහා වෙන් වෙන තුනක් වෙනුවෙන් වෙන් වෙනවා. පළවෙනි දෙවෙනි ශ්‍රේණි දෙකට අපි කියනවා අධ්‍යාපනයේ ප්‍රධාන අවදී කියලා. තුන හතර ශ්‍රේණි දෙකට අපි කියනවා දෙවන ප්‍රධාන අවධිය කියලා පසුන ශ්‍රේණියට අපි කියන තුන්වන ප්‍රධාන අවධිය කියලා. එතකොට දරුවෙක් පළවෙනි ශ්‍රේණිය දෙවනි ශ්‍රේණිය අධ්‍යාපනය අවසන් කරනකොට දරුවා අනිවාර්යයෙන්ම ළඟා කළ යුතු අපි ඒකට කියනවා අත්‍යවශ්‍ය කියලා. අත්‍යවශ්‍ය ඉගෙනුම් නිපුණතා 48කට ගෙනියන්නට ඕන. හැබැයි මේ නිපුණතා 48 ඒක කියවන ලියන ශාස්ත්‍රීය පැත්තම නෙවෙයි. දරුවාගේ පෞරුෂ වර්ධනයට දරුවාගේ ආගම සදාචාරය සංවර්ධනය වගේ විවිධ ශේෂ්ත්‍රයන්ට බැඳුණු ඇලුණු නිපුණතා 48ක් තියෙනවා. ඒ වගේම අපි ගත්තොත් 3-4 ශ්‍රේණි ගත්තොත් එහෙම, ඒ කියන්නේ දෙවන ප්‍රධාන අවධිය ගත්තොත් එහෙම දෙවන ප්‍රධාන අවධියේදී නිපුණතා 52කට ගෙනියන්නට ඕන. එතකොට තුන්වන ප්‍රධාන අවධිය එක ශ්‍රේණියයි පස්වන ශ්‍රේණිය විතරයි. එතනදී අපි නිපුණතා 55ක් සාධනය කරගන්නට ඕන දරුවන්ගේ. මේවට අපි කියන අත්‍යවශ්‍ය ඉගෙනුම් නිපුණතා. ඒ කියන්නේ ඉන් එහා ශ්‍රේණි සඳහා අධ්‍යාපනයේට අනිවාර්යෙන්ම අත්‍යවශ්‍යයෙන්ම මේ නිපුණතා ළඟා කරගන්නට ඕන. එහෙම නැත්නම් දරුවාගේ අධ්‍යාපන සාධනයේ යම් යම් ගැටලු ඇති වෙනවා. දැන් මේ නිපුණතා සරල විදියට වර්ගීකරණය කළොත් එීම දැන් මෙතන දැන් ගත්තොත් එීම ඔය ප්‍රාථමිකයේ තියෙනවා නිපුණතා 155කට වගේ ප්‍රමාණයක් තියෙනවනේ ওই ටික එකතු වෙනකොට. එතකොට මේ සියල්ලම මට මේ වෙලාවේ සාකච්ඡා කරන්න කාලෙම ආදී අපි උදාහරණ හැටියට ගත්තොත් එීම කීපයක්. දැන් මේ නිපුණතා වර්ගීකරණය කළා තියෙනවා. එකක් තමයි සන්නිවේදන නිපුණතා. අදහස් දැක්වීමේ නිපුණතා දරුවන්ගේ. ඒ වගේම අපි ගත්තොත් පරිසරය ආශ්‍රිත නිපුණතා. ඒ වගේම ආගම ආචාර ධර්ම පිළිබඳව නිපුණතා. ඒ වගේම ක්‍රීඩා හා විවේකයේ ක්‍රීඩා විවේකයේ ආශ්‍රිත නිපුණතා. ඒ වගේම ඉගෙනීමට ඉගෙනීම පිළිබඳව නිපුණතා. දැන් අපි එක උදාහරණයක් ගත්තොත් පළවෙනි ශ්‍රේණියේ දරුවෙකුගේ තියෙන එක නිපුණතාවයක් මම මතක් කරන්නම්. ඒ දරුවාගේ තම අදහස් චිත්‍ර මගින් ප්‍රකාශ කරයි. තම අදහස් චිත්‍ර මගින් කියන්නේ නිදහස් චිත්‍රයක් අඳිනවා. එතකොට මේ නිදහස් චිත්‍රය මගින් තම අදහස් ප්‍රකාශ කරනවා. ඒක අයිති වෙන්නේ සංනිවේදන නිපුණතාවලට. ඒ වගේ සංනිවේදන නිපුණතාවත් අවශ්‍ය රාශියක් තියෙනවා. අපි තව උදාහරණයක් ගත්තොත් එහෙම පරිසරය ආශ්‍රිත නිපුණතාවය. මේ තමාගේ මෙන්ම අන් අයගේ ආරක්ෂාව පිළිබඳ සැලකිලිමත්ව කටයුතු කරයි. දැන් අපි මේ ගෙවල් වල ඉන්න දරුවෝ සමහර දරුවන් ලිඳෙන් වතුර පාවිච්චි කරනවා ඇති. සමහර දරුවන්ට ඒගොල්ලන්ට නාන කාමර තියෙනවා ඇති. එතකොට මේ කොතන වුණත් යම්කිසි අවදානමක් තියෙනවා. ලිඳෙන් වතුර ගන්නවා නම් ඒ ලිඳ ළඟ දියසෙවල් බැඳිලා
नाणकामरेसन स्वभाव एक दर्वाटद वैडीटेकुटद एक अवधानमें दर्वा एक कथा करना दर्वाट अवधान यम करना दर्व मे लिंद लंग मे दिए अयिंकरणी कौर हरी वेटेन पुलवा लिसल वेटेन पुलवा එතකොට තමාගේ හෝ අන් අයගේ ආරක්ෂාව පිළිබඳව දරුවා සැලකිලිමත් දැන් යම් කිසි වීදුරු භාණ්ඩයක් ගෙනියනකොට එහෙම නැත්නම් ටිකක් රස්නේ තියෙන භාජනයක් ගෙනියනකොට අපි දරුවාට කතා කරන්නට උන් දරුවාගේ අවධානය යොමු කරන්න මේකේ ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඉතින් මම මේ උදාහරණ කීපයක් ගත්තේ අපේ තේරුම් ගන්නට ඕන ඇත්තටම මේ නිපුණතාවලට දරුවන් ගෙනියනවා කියලා කියන්නේ පන්ති කාමරය තුලම උගන්නන දේවල් නෙමෙයි. දැන් තව උදාහරණයක් මම ගන්නම්. आगम आचार धर्माश्रित निपुणतावल एक निपुणता व्यक्ति आगमिक वतावत्वी निवर्दी चार्यावन प्रदर्शनी करें बल अट पुलवां दारुत्दरि बुधुन्वादीन यथकोट अभी कुहमद मल्टिक कड़ाण मलवाट्येट मलगेनाल कुहमद अभी पेंगिन्न कुहमद पहान पस्तुकराने अभी कुहमद पौले अमता दारुत्क इकट बुधुन्वादीन मेवा यदि अट दर्वांटे ये निवर्दि क्रम वेद निवर्दि आचार धर्म पुर्दुकराने पुलवा मंगियान उत्साह मे निपुणताव्यान सलकिलट गिम अत्र विशाल प्रमाणया तेन वेदरती दर्वांट हुकल कि निपुणतावेट लंगाकल कि अद्य किं लबादी है कि निपुणता राशिया तेन එතනම වටිනවා ඔබතුමන්ගේ අදහස් දැක්වීම. දැන් එහෙම කියනකොට මේ රශගමෙතිනේනි මතක් වුණා නේද ළමා කාලේ පුංචි කාලේ මට ඉවේටම ගියේ මගේ ළමා කාලෙට. අපි දන්නේ නැති පාරවල් අපි සමහර ජීවිතේට යන්නේ නැති පාරවල් ශ්‍රමදාන වලින් සකස් කරනවා අපිනේ. මාළු දන් සැල් දෙනවා නේද? ඉතින් මේ මේ ක්‍රියාකාරකම් මේ දේවල් අපි කරන්නේ අපිට ප්‍රතිලාභ බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි. अभी मत करो ये मत करोगे अभी लमा काले हरम सुंदर सुंदर लमा काले कभी गमी विंद एक मिटन मत के दहम विशेषम अपे जीवित आलोके अद्दुनि दहम पासल पासल वगैम इट तड़ावड़ी आलोके अद्दुनि दहम पासल पासल आश्रित में अभी हिटी बहुवलाट विविध समिति समागम मत मत के अभी समिति अतिबून अभी बुद बोसत लमा समाज मेमगे लमा समाज अतिरगिन अर की वे श्रम दार दू समा जीवित रे पार गिने कटीकना श्रम दाने हेम पोट मैं मल डाला एक अभी अपे हेम दवे अपे हेमोगे मे एक्मुत भव तिपुना यगेम तवकिन दवकरोनी हंगी मावापीट सहयोगी वेडकर अभी मैं मल कड़ने हेम अभी ගම පුරාම ඇවිදිනවා හැබැයි හොටෙල් එකතු කරන්න යනවා නේද පත්තු කරනවා අපි පන්සලට යන පාර දෙපැත්තෙම පහන් වැටි කියලා මේක ඒ කාලේ හරිම රසනේ හරිම සුන්දරයි ඉතින් මේ එතකොට අපිට මේ කාගෙන්වත් මේ හොල්සේල් ටිකක් දෙන්න බෑ මල් කඩා ගන්න එපා එහෙම කිසිම බාධාවක් ඇති වුනේ නැහැ ගමේ හැමෝමත් අපිට උදව් කරා ඒ වගේම තමයි අපි මේ ළමා සමිතිය වුණා නම් අපි विविध वेडसटहां अभी निर्माण करता प्रश्न विचारात्मक वेडसटहां करना अभी त्रिवाद खंडायां तीयन बौद्ध समिति साहित्य समिति हर अभी गुडा विशाल वेडकोट सर मंगिताने अपेल मा काले निपुणतावे अभी एक अभी वे मे निपुणतावे ඔබ තුමී දැන් මේ සඳහන් කළ කාරණා අපි එදවස සාමූහිකව අපි කණ්ඩායම් හැටියට කරා. දැන් මේ කාලෙ සීමාවෙ පොඩ්ඩක් අපිට කණ්ඩායම් හැංගීම කණ්ඩායමක් හැටියට වැඩ කිරීමේ හැකියාව නැහැ. කණ්ඩායම් හැංගීම තියාගෙන වැඩ කරන්න පුළුවන්. එතකොට දැන් අපිට මේ දවස්වල gedare ඉඳෙද්දි පුළුවන් නේද මේ අපි පොදුවේ ඒ කරා වගේ අපි ගෙවත්ත පිරිසිදු කරන්න අපේ ගේ ඇතුලේ පිරිසිදු කිරීම කරන්න ගේ අවට පිරිසිදු කරන්න අර ශ්‍රමදානම තමයි නේද අනිවාර්යයෙන්ම ඒ විදිහටම අපි සඳහන් මේ පුළුවන් ඒ දේවල් සිද්ධ කරන්න මොකද මේ දරුවෝ හරි කැමති හරිම කැමති අර පොතපතිනුත් ටිකක් ඈත් වෙලා හරි පරිසරයත් එක්ක ඉන්න මේ විදුලි තනකොළ ගලවන්න එළවලු පාත්තියක් දාන්න ඊළඟට විදුලි අලංකාර කරන්න කලි කසල తీරවලා යෝ පුච්ච විශේෂයෙන් යෝ පුච්චන්නේ එහෙම කැමති ඒ වගේම තමයි ගේ ඇතුලේ හොඳ පිරිසිදු කරන්න ඒ ඔක්කොම දරුවෝ හරි කැමති ඒවට මම හිතන්නේ මෙතෙක් කල් ඊට නොදුන්නේ දෙමාපියෝ මේක අවස්ථාව කරගන්න පුළුවන් දරුවන්ට ඒ තමන්ගේ ඒක මේ ආත්මපාත කුසලතාවයක් වෙනවා ඒ විදිහට දරුවා ඒ සමාජයට හැඩගස්සවන්න පුළුවන් හිතේ සාමූහික බව දියාගන්න
පුළුවන්. අර මේ මට මතකයි පවුදස්සල මුහුණු පොතේ දිගටම අපේ අජිත් රෝහණ මාධ්‍ය අපේ හිටපු පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමා නියෝජ්‍ය පොලිස්තුමන් සම්බන්ධව පළවුණු ඒ මුහුණු පොතේ පළවුණු ඡායරූපතරේ ඊටම සුන්දර මතකයක් තිබුණා මේ දුරින් හිඳ ඔබ දෙස බලන්නම් කියලා මේ ළඟට එන්නේ නැතුව ඉතින් එතුමා කියලා දුනා අන්න හරි එහෙම තමයි ඉන්න ඕනේ කියලා. දැන් මේ දවස්වල අපි පොඩ්ඩක් දුරින් ඉඳලා බලමු. හැබැයි හදවතින් ළඟින් නෙමු. හොඳයි කලබදේශ තෝනි සඳහන් කරන්න දැන් මේ අපිට දැන් දෙයනේ කියලා මේ දේව ආශිර්වාදයක් වගේ දරුවන්ට ටිකක් නිදහසේ ඉන්න කාලයක් ලැබුණානේ. අපි මොන විදිහෙන් මේ අවස්ථාව ගැන හිතුවත් ඇත්තටම පොඩි උන් හිටියේ සතුටින් නෙමෙයිනේ. හෙම්බත් වෙලානේ. ඒ දරුවව සමහරට දරුවන්ට ඉලක්ක තියෙන්නේ නැති මං ශිෂ්‍යත්වෙ මෙච්චරක් පාස් වෙන්න ඕනේ. හැබැයි ඒ දරුවගේ ඉලක්ක නෙවෙයි. ඒ දීපුවා කවුරු හරි දරුවගේ ඔළුවට දාපු ආරයට වඩා එකක් හරි ගන්න ඕනේ. මගේ ඔෆිස් එකේ යාළුවගේ පුතා ගත්තා 145ක් ඔයා අනිවාර්යෙන් ඊට වැඩිය ගන්න ඕනේ. තව ගත්තා නම් මෙහෙම යනවා නේද සේ. පොඩි ස්කෝලකටත් නෙමෙයිනේ ලොකුම ස්කෝල වල ළමයි මේ තරගය ඇතුලේ ඉන්නවනේ. ඒ ළමයි කොහේ එතනින් එහාට යන්නද? එතකොට අපි හිතමු සාමාන්‍ය පාසලක දරුවෙකුට අවශ්‍යයි හොඳ පාසලකට යන්න. සාමාන්‍ය පාසලක දරුවෙකුට අවශ්‍යයි මේ අධ්‍යාපන අවශ්‍යතාවයන් අතින් ආර්ථික දුෂ්කරතා දරුවෙකුට අවශ්‍යයි ඒ සඳහා ශක්තියක් ලබා ගන්න. නමුත් මේක ඒ දෙකෙන්ම ඈත් වෙලා වෙනම තරගයකට ගිහිල්ලා දරුවෝ මේ එපා වෙලා හිටපු වෙලාවක දැන් මේ අවස්ථාව කළමනාකරණය වෙමින් තව ටික කාලෙකින් සාමාන්‍ය පරිදිම යථාතත්වයට පත් වුණාට පස්සේ ආයෙත් මේ පොඩි උන් ඇදගෙන දුවාවි නම්බල. ඇත්තටම අර ඔබතුමිය කලින් මතක් කළා වගේ මේ පැවතුණු තත්වය ඉක්මනින් අපි ප්‍රාර්ථනා කරන සාමාන්‍ය තත්වයට පත් වෙලා දරුවන්ගේ අධ්‍යාපනය අර පෙර මට්ටමට පෙර තත්වයට ගෙන එන්නට පාසල් අධ්‍යාපනය ගෙන එන්නට හැකි වේවා කියලා. ඒ වුණත් අපි දැකලා තියෙනවා දැන් මගේම අත්දැකීම් තියෙනවා මගේ සහෝදරයෙක්ගේ දරුවෙක් මම දැක්ක අද දවසේ උදේ බරුවේ කොහෙන්ද වැටිච්ච සරුංගලයක් අරගෙන ඒ සරුංගලයේ අලවනෝ නැවත. හැබැයි මම දන්නවා ඒ දරුවාට හුරුවක් නැතිව ඇති සරුංගලයක් හදන්න. නමුත් දැන් මේ අලවපු සරුංගලයේ උඩ යවන උත්සාහ කරනකොට මේ සරුංගලයේ උඩ යවන්න බැරි වෙන්නේ ඇයි? මේ සරුංගලයේ ඇයි ආපහු නැවත වැටෙන්නේ? මේ දේවල් තුලින් දරුවන් ගාක් අත්දැකීම් ලබනවා. මේ දේවල් තුලින් දරුවෝ අධ්‍යාපනයක් ලබනවා. ඉතින් මේ විදිහට බැලුවාම පස්සේ විවිධ පැතිවලින් දරුවෝ මේ නිවාඩු කාලයේ gedara ඉඳගෙන නිකාම්ම හිටියේ නැහැ. විවිධ ජීවිත අත්දැකීම් ලැබුවා. සමහරලාට රූපවාහිනියෙන් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් දරුවෝ කල දේවල් වලින් වෙන්න පුළුවන්. වැඩියොත් වැඩි හිටියොත් එක ආශ්‍රය කරන්න ලැබිච්ච අවස්ථාව, ආචිසියත් එක්ක කතා කරන්න ලැබිච්ච අවස්ථාව, ඒත් හරිය වටිනවනේ නේද? ඉතින් ඒ නිසා එහෙම වටිනා අවස්ථාවක් දරුවන්ට අත් වුණා. ඉතින් අර කලින් මතක් කළා වගේම අර මුලින්ම අපි කිව්වනේ හැම කලුවලාවකම රිදිරේකවක් තියනවා කියලා. ඒකින් ඒ නිසා දරුවන්ට ප්‍රයෝජනක් ලැබුණා. හැබැයි මම යෝජනා කරන්නේ මේකයි. දැන් සමහර වෙලාවට දෙමව්පියන්ගේ බයක් තියෙනවා නම් දැන් මෙන්න මාස දෙකක වගේ කාලයක් දරුවන්ට අධ්‍යාපනය අහිමි වුණා. දැන් මේක පියවන්නට ඕන. අපි අර සාමාන්‍ය කතා බහේ තිනෝනේ අර ඇරියස් කවර් කරනවා කියලා. හැබැයි ඒකට නම් උත්සාහ කරන්න හොඳ නැහැ. දරුවන්ට මේ විදියට අර නැති වෙච්ච කාලය කල්පනා කරලා ඒ කාලයත් අල්ලලා දරුවන්ව ටියුෂන් පන්ති වලට ගෙනියන. දැන් රෑ 7 වෙනකන් ගෙනිච්චේ පහුගිය කාලයත් එක බල දැන් මෙයා රෑ 10 වෙනකන් ගෙනියනවා. ඇයි අර කාලය කවර් කරගන්න ඕනේ? එහෙම හිතුවොත් එimhe දරුවන් ලොකු මානසික පීඩනයකට ලක් වෙලා අපේ පරමාර්ථ අපේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න බැරුව අධ්‍යාපනයේ නෙවෙයි ඒ ගවන දරුවන්ට වෙනත් දේවල් වලට ප්‍රතිකාර කරන්නත් සිද්ධ වෙයි. ඒක අපි ප්‍රවේශමෙන් තීරණය. මේක ක්‍රමක්‍රමයෙන් සෙමෙන් සෙමෙන් තමයි අපි අතීතත්වයට පත් කරගන්නට උන නිරන්තරයෙන් නිතරම හිතන්න උන දරුවාගේ මානසික මට්ටම අපේ මානසික මට්ටම නෙවෙයි කියලා. අපි හිතන විදියට නෙමෙයි. ඒ වගේම මානසික ශක්තියක් දරුවන්ගේ අපේ ශක්තිය නෙමෙයි. ඊට වඩා වෙනස් තත්ත්වයක තියෙන එක තේරුම් අරගෙන කටයුතු කරන්නට උන. නැයි ඔබතුමා ඊටම නිවැරදි තැනකට අපේ සාකච්ඡාව අරගෙන ආව. දැන් අර පුංචි දරුවා සහ සරුංගලේ සිදුවීම අපි උදාහරණයට ගත්තොතින් දැන් නිව්ටන්ට හැකියාව ලැබුණේ ඇපල් ගහකට චුට්ටක්ලා වාඩි වෙලා ඉන්න. ඒකේ ප්‍රතිඵලය හැටියට අපි හද මේ කියන නිව්ටන්ගේ නියාමයන් අපි අපේ ලෝකෙට ලැබුණා, විද්‍යාත්මක දැනුම ලැබුණා. හැබැයි ඒ වගේම මිනිස්සු කියනවා මේ නිව්ටන් තමයි අපිව කෑවේ, යා එහෙම කරේ නැත්නම් අපි අද මෙතන වඩා හොඳ තැන්වල ඉන්නවා කියලා කියන අයත් මට මුණ ගැහිලා තියෙනවා. හැබැයි කෙසේ වෙතත් දැන් මේ සොයා ගැනීම සහ පරිසරය අතර තියෙන සම්බන්ධතාවය දැන් අර කිව්වා වගේ දැන් දරුවා සරුංගලේ උඩුකුරු තෙරපුම මොකද්ද? යටිකුරු තෙරපුම මේ විද්‍යාත්මක න්‍යායන් බිහි කරන දරුවෙක් වෙන්න පුළුවන් අර. අර අත්හදා බැලීම තුළ. මට ඔබට මේ සඳහන් කරන්නකෝ. දැන් මේ අපි පොඩි කාලෙත් මේ අපි හරි ආසයිනි සෙල්ලම් බත්තු යන නේද? වැලි බත්තු යනවා. ඊට පස්සේ එතනින් පොල් කටු වලින් අපි පුංචි මැටි බලන් වලට මාරු වෙනවනේ. ඉතින් දැන් ආයේ එහෙම කරොත් හොඳ නේද? අපේ දරුවන් අපේ දරුවන් ඇත්තටම එහෙම කරනවා. ඒ ළමයට සුන්දර ළමා කාලයක් තියෙනවා.
ඒක අවස්ථාවට යන්න පුළුවන්. ඒ අවස්ථාවට යෑම නැති කියලා තියෙන බොහෝ දුරට වැඩිහිටි පරම්පරාව විසින්. දරුවා තාමත් කැමති එතෙන්ට යන්න. හැබැයි අපි හිතමු දරුවෙ පිහින් වැලි ටිකක් කනනවා, මඩ අල්ලනවා. දෙමාපිය දැන් ඒක ඉඩ අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ. වැස තෙමෙන්න ආසයි. අපි කොච්චර තෙමුණද වැස තෙමෙන්න ආස. නමුත් අපේ දරුවට වැස තෙමෙන්න ඉඩ දෙන්නේ නැහැ. නේ? මිරිස්සාව හැදේ ලෙඩ වෙයි. එහෙම කියන්නේ හිතේ. නමුත් වැස්ස තෙපෙන වැලි මඩ අතගාන දරුවා හොඳ නිර්මාණ ශක්තියක් තියෙන හොඳ පෞරුෂයකින් යුතු දරුවෙක් බවට පත් වෙනවා. මම මතකයි ඒ දවසක් අපේ අපිට දේශනෙකට ආපු සර් කෙනෙක් කිව්වා ඒ දවස්වල අපේ තාත්තා අපිව කුඹුරට එක්ක යනවා කිව්වා. කුඹුරට එක්ක ගිහින් කුඹුර වැඩ කරනකොට වැස්ස ඔන්න මෙන්න වැස්ස දෙනවා කිව්වා. මේ වැස්ස ඔන්න මෙන්න එනකොට තමයි කො තාත්තා කියන්නේ ගෙදර දුවන්න කියලා. එතෙන්දි මම වේගෙන් ගෙදර දුවනවා කිව්වා. මට දුවන්නත් පුළුවන් වුණා කිව්වා. හැබැයි මම වැස්සට තෙමෙනවා කිව්වා. වැස්සටත් තෙමුණා. ඒ හැම අත්දැකීමක් නිසා තමයි අද මට ඕන දෙයක් ඉවසගෙන හොඳ පෞරුෂයෙන් යුතුව මෙතනට එන්න පුළුවන් වුණේ. ඒ නිසා අපේ දරුවන්ට ඒ අවස්ථාව ලබා දෙන්න ඕන. ඉතින් ඔන්න නැවත අපිට පුළුවන් මේ අපේ ඒ අපි විසින් හිතාමතාම අමතක කරපු එහෙම නැත්නම් අපි විසින් දැන් මගහැරපු ආහාර රටාව. එතකොට දැන් අර මෙතුමේ කිව්වාගේ වැස්සට තෙමෙන මඩ කුණු අල්ලන දරුවගේ ප්‍රතිශක්තිකරණය හොඳයි. අපි ඒ පිළිබඳව සඳහන් කරමු. ඔය ඇත්තනම් දැන් ඔබතුමිය මතක් කළා මම ආපහුවර නිපුණතාවයක් ගැන කල්පනා කරා. දැන් එක නිපුණතාවයක් තියෙන මේ ප්‍රාථමික අධ්‍යාපනයේදී ආහාර ගැනීම හොඳ පුරුදු ප්‍රදර්ශනය කරයි කියලා. මේකත් මේ ප්‍රාථමික අධ්‍යාපනයේ තියෙන අර නිපුණතා වලින් එකක්. ඒ වගේ ආහාර ගැනීම හොඳ පුරුදු. එතකොට දැන් ගෙදරදී අපි ආහාර ගන්නකොට දැන් අර කලින් මතක් කළා වගේ දැන් මේ දරුවන්ට කෙටි කෑමක් මොකක් හරි කටේ ඔබපු කාලේනේ තිබුණා. දැන් එහෙම නෙමෙයි. කෑව්වා. ඒක තමයි. දැන් එහෙම නෙමෙයි. දැන් දරුවෝ කනවා. කන්න අවස්ථාව දෙනවා. සමහර වෙලාවට කුසියේ Taman ඒ කන කෑම හදනවා බලාගෙන ඉන්නවා. ඉතින් ඒක නිසා දරුවා කොහොමද අත සෝදගන්නේ? ඒ වගේම කොහොමද මේ පිඟානෙන් බෙදාගන්නේ Tamanගේ පිඟානට? කොහොමද එතකොට මේ ඇඟිලිවල අතින් කනකොට ඇඟිලිවල අතේ අල්ලේ ගෑවෙන්නේ නැති වෙන බත් ටික කන්නේ? මේ ආහාර ගැනීම හොඳ පුරුදු. දරුවන්ට කියා දෙන්න කාලය තියෙනවා. මේ මේ අපි අර කෘතිම ආහාර වලට හිර වෙන්නේ නැතුව දැන් ගෙදර හැදෙන ගස් ලබු කෑල්ලක්, පේර ගෙඩියක්, වෙරළු ගෙඩියක් දරුවන්ට කන්න නේද? එතකොට අපි පුංචි කාලේ මේ මේව කාපු මිනිස්සුනේ නේද? එතකොට ඒ ආහාර වල තියෙන වටිනාකම පිළිබඳව, ඒ වගේම පෝෂණීය පිළිබඳව, ඒ වගේම වස විසෙන් තොර ස්වභාවික ආහාර ගැනීම සම්බන්ධයෙන් දරුවන්ටත් යම්කිසි අවබෝධයක් ලබා දෙන්නට මේ කාලයේ යොදා ගන්න පුළුවන් කියන එකයි අපි විශ්වාස කරන්නේ. දැන් එහෙම ගොඩනගෙන ප්‍රතිශක්තිකරණය තමයි අපිව මේ ඕනම අවධානමකට සූදානම් කරන්නේ නේද? ඉතින් අපි අවධානම් කීකේ ඉන්න ඕනේ නෑ. අපිට සූදානම් වීම මේ අවස්ථාවේ කරන්න පුළුවන්. මෙතුමා සඳහන් කළා අපි පොඩි කාලේ වෙරළු කෑව, ජම්බු කෑව කියලා. සමහර විට කාපු අඹ ගැට ඇතුළ සුදු පාටයි නේ. අද ආපස්සට හිතලා බලනකොට මේ අඹ ගැට අපි කෑවද කියලා හිතා ගන්න බෑනේ. එහෙම හැබැයි මම හිතන්නේ අපිට හොඳට අවශ්‍ය කරන සී විටමින් ටික ලැබුණා, වෙනත් පෝෂක පදාර්ථ ලැබුණා. සමහරට ඒවයින්ම බඩ පිරලා හවස් සරුව ගත කරන අවස්ථාවලුත් තිබුණා නේද? අපි මතක් කරමු දරුවන්ට මේ කුස පිරෙනවා කියන එකෙන් අදහස් වෙන්නේ ඔබ අර සඳහන් කරපු නැත්තම් මෙතුමන් සඳහන් කරපු අපේ සාමාන්‍ය ආහාර වේලක්ද නැත්තම් ඔබ හිතන සුපිරි පන්ති අපේ මේ ප්‍රේක්ෂක සමාජලාට හිතනෝනේ මෙන්න මේවා කෑවොත් තමයි මේ වෙළඳ දැන්නීමේ පෙන්නන මෙන්න මේ දේවල් කෑවොත් තමයි මේ විදියට අතපය මොලේ වැඩෙන්නේ කියලා. නමුත් මෙතුමන් සඳහන් කරපු ඒ කාරණාවට අපි නැවත යමක් එකතු කරමු. ඇත්තටම අපේක්ෂාරෝහලේ ඇයි මේ තරම් රෝගීන් සංඛ්‍යාවක් වැඩි වෙලා තියෙන්නේ? අන්නේ අර සුපිරි කියන කෘතිම ක්‍රෑම වේලා නිසා. අපි ගමේ හැදෙන දේවල් හර ඒ පෝෂක පදාර්ථෙන් කොළ ටික, කොස් ටික, පොලොස් ටික කාලේ හැදෙන කාලේ මෙච්චරම ලිද රෝගවලින් සමන්විත වුන්නේ නැහැ. නමුත් අද සුපිරි කෑම වේල නිසා තමයි මොහොලාට සොසිජස් කියයි. සකස්කල නේද පෙර සකස්කල ආහාර. දැන් ඔබතුමිය අර හොඳ තැනකට දැන් මේ පණිවිඩයේදී ආදර්ශනුනේ අපිට දැන් මෙතුමියත් එකතු වෙලා මේ ගැන සාකච්ඡා කරන්න පුළුවන්. දැන් අප දරුවන්ට මේ හඳුන්වා දීම කරනවානේ. දැන් දරුවන්ට අපිට පුළුවන් කොහොමද කොස් කල් තියාගන්නේ, කොහොමද දෙහි කල් තියාගන්නේ නේද? අම්මලට වැලි කොස් ඇට මුල්ලක් හදාගන්න පුළුවන් කොස්සිය නේද? අපි ඒ පිළිබඳව සඳහන් කරමු.
मंदा पग दस मुन पे तिबुना ये दरवल इर तिबुना एडेन्दोलीवा गहे को दिखन सर एक्सट कैवा हरी विनोदे दिमापियो समग्र मे काली गतरा मैं दिमापियो विवेक लबुना दिमापियो पुलवांग धरव विशेष सीआम कोहमद मे प्रम कोष्ट वेलगाड़ने कोहमद किरी को सदागाड़ने कोहमद वैडी को सट कोहमद वैडी मुल दाल कोहमद मे कलती आगा प्रायोगिक काले ඇත්තටම දැන් ඔය මේ විෂයමාලාවෙත් මේ ආහාර කල් තබා ගැනීම තියෙනවා. දැන් අපි රූපකොළ වලින් අලවනවා. රූපකොළ වලින් අලවනවා. ඒකනේ අපි කරන්නේ සමහරලාට කළු ලෑල්ලේ වගුවක් දාලා ඔක අපි කියා දෙනවා. නමුත් ඇත්තටම දැන් දෙහි කල් තියාගන්න දෙහි වැඩියෙන් හැදෙන කාලයක් තියෙනවා. අපි කියනවා දෙහි වාරය කියන්නේ. එතකොට අපේ වැඩි හිටිය පුරුදු වෙලා තියෙනවා දෙහි ලුණු දෙහි ඇටියට නේද? දෙහි පළලා ලුණු දාලා වේලලා ඒක තියාගන්න. එතකොට දරුවන්ට ඇයි අපිට පුළුවන්. ඒක ඇත්තටම මේ දවස්වල දරුවන් යොදා දරුවන්ට අත්දැකීම් ලැබෙන්න ඔය විවිධ ආහාර අපේ සරල වශයෙන් ආහාර කල් තබා ගැනීමේ ක්‍රම දරුවන්ට උගන්වන්න පුළුවන් මේ කාලේ. එතකොට දැන් අර අපි අවසානයේ දැන් අපි එන්නේ එකම තැනකට නේ මොකද අපිට අවශ්‍ය දරුවන්ට කොහොමද මේ දැනුම ලබා දෙන්නේ ප්‍රායෝගිකව මේ අධ්‍යාපන මාලාවේ විෂයමාලාවේ අඩංගු කරුණු කොහොමද දරුවන්ට ප්‍රායෝගිකව අතට ගෙනත් දෙන්නේ දැන් අපි විශ්වාස කරනවානේ මේ අපේ එළියට ආපු මොලේ තමයි කියලා අතේ ඇඟිලි ටික මේ ඇඟිලි ටික මේ හසුරු කුසලතාවයන් කොහොමද මේ කාල සීමාව තුළ નિවරදිව වර්ධනය කරගන්නේ? එතනම මේ හොඳයි මේ ප්‍රශ්නේ අහපු එක. දැන් අපි ලිවීම ගැන කතා කරනවා ලියන එක. දැන් පෙර පාසලෙන් පාසලට යන දරුවන්ට අපි ලියන්න කියා දෙනවා. ලියන්න. එතකොට මේ ලියනකොට ලිවීමේදී નિවරදි ලිවීමේ ඉරියව් සඳහා අපේ මේ ඇඟිලි වල ක්‍රියාකාරීත්වය ඉතාම අවශ්‍යයි. දැන් පෙර පාසල් වල නම් ওই පුළුන් වලින් රූප අලවනවා, පරිප්පු ඇට වලින් සමහර වෙලාවට සතුන් අලවනවා. ඒත් අර ඇඟිලි වල ක්‍රියාකාරීත්වයේ මූලික වශයෙන් නැති කරන්න තමයි. දැන් අපිට පුළුවන් නම් ගෙදරදී දරුවන්ට පොල් කුඩු ටිකක් මිරිකන්න දෙන්න. මේක හැබැයි ක්‍රියාකාරකම කැටියට හොඳයි. ඒ දේවල් කරන්න පුළුවන්. එතකොට මේ හසුරු කුසලතාවයන් ඇත්තටම දරුවන්ගේ අපි අවධානය යොමු කරන්න ඕන ඉතාම වැදගත් දෙයක් තමයි මේ ඉන්ද්‍රිය සමායෝජනයේ ඇති කිරීම. ඒ इंद्रिय अतर स्नायु संबंधताव्य द्यून किरीम समायोजने किल कियाने लें अभी दन्नवने वेडिहिटियो अपे आच्चिला अम्मला කැවුම් හැදුවනේ තාච්චියේ. එතකොට මේ ඉරටුව කරකවන ගමන් ඉරටුව උඩට ගත්තා. උඩට ගන්නකොට තමයි බුරියේ එන්නේ. හැබැයි මේ විතරක් මදි. මේ අතින් තෙල් දාන්න ඕන. මේ අතින් තෙල් දාන්න ඕන නේද? එතකොට හැබැයි මේ අත මේ තෙල් දාන අත විතරක් වැඩ කළොත් ක්‍රියා කළොත් බුරියේ කැවුම් හැදෙන්නේ නැහැ. එතකොට මේ තියෙන සමායෝජනය. එතකොට මේ දරුවන් තුල ඇත්තටම දැන් කෙනෙක් කල්පනා කරන්න පුළුවන් මේ කොණ්ඩ කැවුම් හදන්න නෙමෙයි අපි දරුවෝ ඉස්කෝලේ යවන්නේ කියලා. නෑ එහෙම නෙමෙයි. දැන් අර අන්වීක්ෂය මයික්‍රොස්කෝප් එක සීරු මාරු කරන්න. දරුවාට ඇහැ වගේ අතේ ඇඟිලි මේව ක්‍රියාත්මක වෙන්න ඕනේ එකවර. ඒක සමායෝජනේ. මේ සඳහා පෙර අභ්‍යාස දරුවන්ට අපි ලබා දෙන්නට ඕන. ඉතින් ඒ සඳහා ගෙදරදී අපිට වැලි අත ගන්න එකද මැටි අත ගන්න එකද ඒකනේ අපි පුංචි කාලේ අපි මැටි වලින් රූප හැඹුවනේ. මට මතකයි ඇත්තටම ඒ කාලේ අපි සබන් කෑල්ලෙන් සතුන් කැපුවා. සබන් කෑල්ලේ ඒ සතාගේ වටිනාකම ගොඩනගන්න නෙමෙයි. ඒක තමයි හසුරු කුසලතාවය කියලා කියන්නේ. ඉතින් මේව අපි දරුවන්ට හැම කිරිමැටි හොයාගන්න පුළුවන්. කිරිමැටි හොයාගන්න පුළුවන් මැටි හොයාගන්න පුළුවන් නේද? ඔය හුඹස් මැටි වගේ යොදා ගන්න පුළුවන් නේද? එතකොට ඒ දේවල් තුලින් දරුවෝ ක්‍රියාත්මක වෙනකොට අදර්ශනම මේකට එකතු කරමු. දැන් අතීතයේ දැන් අපි සීගිරිය ගත්තත් මේ වර්ණ අපේ මේ දැන් තියෙන මේ කෘතිම වර්ණ නෙමෙයි. දරුවන්ට වර්ණ සකසා ගන්නත් අපිට ඉඩදී උගන්වන්න පුළුවන්. අපි ඉතින් සිවුරු පඳු වේව මතකයි නේද? හම්පාසල්ලේ අපේ කටිනේ දවස්වල අපි කොච්චර මේ අත්දැකීම ලබා ගත්තද කියලා. අපි කිව්ව වැඩිහිටියන්ට මේ දේවල් දරුවන්ට අවස්ථාව දෙන්න කියලා. ඔව්. දැන් සමහරලාට මම දැකලා තියෙනවා දැන් පාන් පෙති ලස්සන්ට හදන කොට අර වර්ණවත් කියලා හදන කටරොඩු මල් වල වර්ණේ තමයි. ඒක විස නැහැ. ඒක ඒ විදිහට යොදා ගන්න පුළුවන්. ඒ අත්දැකීම දරුවන්ට ලබා දෙන්න පුළුවන් මේක. ඔව්. දැන් එතකොට අර සඳහන් කළා වගේ ඕන වද මල් වල රතු පැහැය ගන්න පුළුවන්. කටරොඩු මල් ටික ගන්න පුළුවන්. බීට්‍රූට් අලේ මිරිකලා රතු පාට ගන්න පුළුවන්. එතකොට මේ වර්ණකාරක රසකාරක වල අවශ්‍යතාවයක් අපිට එන්නේ නැහැ. අපිට අපි අඳුර ගන්නකොට කරපිංච කොලේ සුවඳ, රම්ප කොලේ සුවඳ, කරදුණු කරාබු සේර ගහේ සුවඳ. එතකොට හැබැයි මේක කරන්න බෑ දරුවට අවස්ථාව නොදී. දැන් දරුව කුස්සියට එනවට ඇයි අම්මලා විරුද්ධ වෙන්නේ? අම්මලගේ ඒකයන අරමුණෙන් දරුවා ඉන්නවනේ පොතේම විතරයි කියන්නේ. ඒ නිසා තමයි අම්මලා කැමති නෑ දරුවා කුස්සියට ඇවිල්ලා මේ
වැඩ කරනවාට එකක් එක අරමුණක් තව එකක් තමයි අම්මලා විතරක් දරුව කුස්සිතාම නාස්ති කිරීම විතරයි සිද්ධ වෙන්නේ කියලා දරුවට අවස්ථාවක් නැහැ මේ මේ දේවල් අඳුරගන්න සමහර දරුවෝ ඉන්න එළවලු වර්ග ටික අඳුරන්නේ නැහැ අම්මා කවන්නේ අම්මා කවනකොට අම්මා අල්ල කවනකොට මොනවද කියලා දන්නේ නැහැ දරුවෝ මේ කන්නේ මොනවද කියලාවත් දන්නේ නැහැ යන්නේ ඒ වගේ තමයි අම්මගේ බල අම්මගේ ක්‍රියාකලාපේ නිසා තමයි දරුවා මේ දේවල් වලින් ඈත් වෙලා තියෙන්නේ. නමුත් දරුවෝ කැමති අම්මත් එක්ක එකතු වෙලා කුස්සිය උගෙන වැඩ ටික කරන්න, අම්මගෙන් ප්‍රශ්න අහන්න. සමහර අම්මලාගෙන ප්‍රශ්න අහන එකත් වැදගත් වෙනවනේ අම්මලා. අම්මගෙන් ප්‍රශ්න අහා ඉගෙන ගන්න දරුවට ඒ අවස්ථාව ලබා දෙනවා. ඒ දෙනින් තමයි දරුවා ගෙදරින් තමයි ඉගෙන ගන්න. විශේෂයෙන් දරුවා ගෙදර කුස්සියෙන් තමයි ඉගෙන ගන්න. කුසියෙන් තමයි සකසුරුවම් කම නේද අර පිරිමැස්ම පිරිසිදුකම මේ හැමදේම පිළිවෙල ඉගෙන ගන්න නේ දරුවන්ගේ අර වෙලා තියෙන්නේ අර අම්මලාගේ තියෙනවනේ ශබ්දකෝෂයේ වැඩියෙන් භාවිත කරන වචන දෙකක් දරුවොත් එක්ක කටයුතු කරනකොට විශේෂ පොඩි ළමයෙක් එක්ක එපා එපා ඔයාට බෑ ඔනේ වගේ අදහසක් තියෙනවනේ ඉතින් එපා එපා කියනකොට දරුවා එකෙන් ඈත් වෙනවා ඊට වඩා බරපතලම දෙයක් තමයි ඔයාට බෑ කියන එක ඔයාට බෑ කියන එක ඒක ඉතාම බරපතල වචනයක් මනසට කාවදින අපේ පෞරුෂයේ ගොඩනැගීමේදී අපිට පුංචි කාලේ ඔයාට බෑ කියපු එක සමහර වෙලාවට වැඩිහිටියෙක් වුණාමත් අපි හිතනවා යමකට ඉදිරිපත් වෙදී අපිට බෑ කියලා. හසුගාමී වෙන්න නේද? එතකොට දැන් ඒ වගේ දැන් අර අපි සඳහන් කරා වගේ දැන් සමහර විට දරුවා අතින් කෝපයක් බිඳේ. පිංගාරක් බිඳේ නේද? බලඳක් වුණත් බිම වැටෙන්න පුළුවන්. ලෝණු කෑලි කපද්දි කෑලි ටිකක් බිමට වැටේ. ඔබ කපන ප්‍රමාණයට වඩා වැඩි ඒ නිවැරදි හැඩයට නැතුව දරුවෝ ලුණු ගෙඩියේ කපයි කැරට් ඇලේ කපයි තක්කාලි ගෙඩියේ තැලේ නේද හැබැයි මේ එක දවසින් කරන්න බැහැනේ දරුවට කාලයක් දෙනකොට දවස් 3ක් 4ක් මේ දේවල් කරනකොට දරුවා හරියට ඉගෙන ගනීවි අත පිහිය අල්ලන්නේ කොහොමද කතර අල්ලන්නේ කොහොමද මේ හැමදේ ඉතින් අපිට ලැබිලා තියෙන තව කාල වේලාව ඉතාම සීමිත නිසා ප්‍රවෘතුමාට අවසාන වශයෙන් අවසාන මිනිත්තුව ලබා දෙනවා පණිවිඩයක් ලබා දෙන්න වැඩිහිටියන්ට සහ අපේ සමාජයට මේ වෙලාවේ කරන්න තියෙන හොඳම දේ ඔව් මම මෙතෙක් කතා කළ දේවල් වලට අමතරව මෙන්න මේ කාරණේ මතක් කරනවා අපි විශ්වාස කරනවා අරුපතිම ඉතාම වටිනා අදහසක් කිව්වා දෑත කියන්නේ ඇඟිල්ල කියන්නේ එළියට ගත්තු මොළය. ඒ වගේම තමයි අපි හිතන්නට ඕන දරුවාගේ භාෂාව දියුණු කරන්න පුළුවන් නම් දරුවාගේ බුද්ධිමය හැකියාවන් ගාක් දියුණු හිතන්න චින්තනයට භාෂාවක් අවශ්‍යයි. මේ භාෂාව දියුණු කිරීම සඳහා පළමු කොටම අපි වැඩියෙන් අවධානය යොමු කරන්න ඕන අපිට පුරුදු වෙලා තියෙන කියවන්නයි ලියන්නයි කියවීම ලිවීම. නෑ ඒක නෙවෙයි. චතුරිද භාෂා කුසලතාවල මූලික දෙක ශ්‍රවණය කථනය. දරුවන්ට ඇහුම්කන් දෙන්න අවස්ථාවල් දෙන්න. දරුවන්ට කතා කරන්න දරුවන්ට ශ්‍රවණයට අවස්ථාව ලබා දෙන්න සවන් දෙන්න අවස්ථාව ලබා දෙන්න. එතකොට දරුවාගේ අර අපි කියන වාග්මාලාව කියලා එහෙම නැත්නම් භාෂා කෝෂය දියුණු වෙනවා. ඒ වගේම දරුවන්ට කතා කරන්න අවස්ථාව දෙන්න දරුවට ඇහුම්කන් දෙන්න. දරුවා කතා කරන වචන ප්‍රමාණය වැඩි වෙන්න දරුවන්ගේ නිර්මාණශීලී චින්තනය වැඩි වෙනවා. ඒ වගේම අපි ලේඛනය ගත්තොත් එහෙම ලිවීම ගත්තොත් එහෙම නිර්මාණශීලී ලේඛනයට වාග් වචන අවශ්‍යයි. වචන පුංචි කාලයේදීම ගොඩනගන්න දරුවන්ට උදව් කරන්නට ඕනේ. මේක හොඳ කාලයක් එවැනි අවස්ථාවක් සඳහා හොඳයි ඔබතුමානි ඉතාම වටිනා කරුණු කාරණා රැසක් මම හිතන්නේ අද අපිට ලබා දුන්නා මේ අපේ සංවාදයේ ඔබට ඉතාම ඵලදායි වේ අප විශ්වාස කරන අපේ මැදිරියට අපි ගෞරවයෙන් ආරාධනා කරා මේ වෙනුවෙන් උඩුගම කලාප අධ්‍යාපන කාර්යාලයේ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂ අබේසිරි නල්ලපිරුම් මැතිතුමන්ට ඒ වගේම උඩුගම කලාපයේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂිකා තවලම කොට්ටාශි අධ්‍යක්ෂිකා ඊකේ රශිකා මැතිනියට ඉතින් ඔබ දෙපළ අපේ අද හෘදේ ටීවී මැදිරියට පැමිණිලා අපේ හෙළ සංස්කෘතිය වැඩිසරහන පෝෂණය කර අපේ සමාජයට වටිනා කරුණු කාරණා රැසක් දායාද කළා බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අයබෝවන් කියලා සමුදෙනවා ඔබ දෙපළට अभी मत करना पे लिपिने हरदे टीवी गाल अबे सीकर डी बड़ मालिगे उडू महल लबू गाल दुर्घतनांक बिंदु हेत्ते हताय तुलसी सेकाय तीस नमे आई हेट हाय दुर्घतनांक बिंदु हेत्ते हताय तुलसी सेकाय तीस नमे आई हेट हाय आप लियान आप कथा करना ओबे आधास मे ओब विन विनता मैं हरदे पास लकड़ी बंद मतक मत करना ओबट ओबे दरुआगे अध्यापन काट्य हो दिन सार्थक दीवन कर गंट अपे हरदे टीवी पास लबट हों तो नेवी පිය ටීවී නාලිකාංක 123 න් හෘදේ ටීවී තුළින් ඔබට පුළුවන් භාෂාව වෙනත් කලා විෂයන් මේ හැම දෙයක් පිළිබඳව දැනුම ඔබට ලබා ගන්න හෘදේ ටීවී තුළින් අවස්ථාව තියෙනවා. ඉතින් ලොව හොඳම දේ දරුවන්ට නම් හොඳම දේ අපි දරුවන්ට ලබා දෙමු. එය ඔබේ වගකීමයි ඔබේ
යුතුකමයි. ඒ නිසා රට වෙනුවෙන් අනාගතය වෙනුවෙන් ඒ යුතුකම ඉටු කරමු. අයිබෝවන් හැම දිනකටම. අපි මාන්නේ තස්ස අත රව් දෙන්නා රව් දෙන්නා. ඊනා දෙමි පුරවන්න පුරවන්න. අපහ